ඒ ලෙවල් කරපු ඔබේ දරුවාගේ උසස් අධ්‍යාපනය ගැන හිතනවා නම් ජපානය කියන්නේ හොඳ රටක්. Engineering, computer science, business, management මේ ඕනෑම ෆීල්ඩ් එකකින් ඩිග්‍රී එකක් කරලා ලෝකේ තියෙන හොඳම කම්පැනි එක ජොයින් වෙන්න ඔබේ දරුවටත් පුළුවන්. ජපානය උසස් අධ්‍යාපනයට හොඳ රටක් වෙන්නේ ඇයි? ජපානය කියන්නේ ආසියාවේ ප්‍රධාන කාර්මික රටක්. විවිධ අංශවල රැකියා විශාල ප්‍රමාණයක් තියෙනවා. ඔබේ දරුවාගේ උසස් අධ්‍යාපනයෙන් පස්සේ හොඳ රැකියාවක් කිරීමේ අවශ්‍යතාවය, ඊට පස්සේ ජපානය තුළ තමන්ගේ කැරියර් එක ඩෙවලොප් කරගන්න පුළුවන් හොඳ අවස්ථා තියෙන රටක්. ජපානය කියන්නේ ලෝකේ තියෙන ආරක්ෂිතම රටක්. ඔබේ දරුවව බයක් නැතුව යවලා උගන්නලා හොඳ රැකියාවකට යොමු කරන්න පුළුවන් තැනක්. ඒ වගේම ජපානය කියන්නේ විදේශිකයන්ට හොඳ පිළිගැනීමක් තිබෙන තැනක්. ලෝකයේ අනිත් දියුණු රටවල් වලට සාපේක්ෂව ඉතාමත්ම අඩු වියදමකින් උසස් අධ්‍යාපනය කරගන්න පුළුවන් රටක් තමයි ජපානය කියන්නේ. ඔබේ දරුවා ජපානයේ උසස් අධ්‍යාපනයට සම්බන්ධ කරන්න අවශ්‍ය වන සියලු විස්තර ලබා දෙන්න අපි සූදානම්. ඒ සඳහා අපි දිවයිනේ විවිධ ස්ථානවල සම්මන්ත්‍රණ පවත්වනවා. ඒ සම්මන්ත්‍රණයකට සහභාගි වීමට අපිට WhatsApp message එකක් එවන්න..